ආයිබුවන් වාසනාවන් සුබ දවසක් වේවා ලංකාවාසී ලෝවාසී ඔබ සියලුම දෙනාට 2023 වර්ෂයේ නොවැම්බර් මාසයේද අදාළව ලග්න පලාපලයක් ගෙනීමට තමයි මේ සූදානම් වෙන්නේ ඔබගේ හද දින YouTube චැනලය හරහා ඔබ හා සම්බන්ධ වෙන මම ජ්‍යොතිෂ විද්‍යා විභූෂණ ජ්‍යොතිෂවේදී ගයන් සෙනරත්තාරච්චි මම මීට කලනොත් ඔබගේ YouTube චැනලය හරහා පලාපල ලග්න පලාපල විස්තර ඉදිරිපත් කරලා තියෙනවා මේ සැරේ මම නොවැම්බර් මාසේ පළවෙනි දිනදලා නොවැම්බර් මාසේ 30 වෙනිද වෙනකන් පොදු ලග්න පලාපලයක් ගේන්න හදන්නේ පොදුවේ ලග්න 12ට මේ ලග්න 12ට පොදුවේ පොදු පලාපලය ගෙන එනවා මේ ගේන අතරේදී මේක අඩු වැඩි වශයෙන් ඔබට සම්බන්ධ වෙන්න පුළුවන් එතකොට මේ හරහා ඔබට මේ මේ පිළිබඳ මේ පලාපල විස්තරය පිළිබඳ යම් කිසි හෝ මොනියම් ගැටලුවක් ගැටලුකාරී තත්යක් ඇති වුණොත් හරි යම් කිසි දෙයක් විස්තරාත්මකව දැන ගැනීමට අවශ්‍ය වුවොත් ඔබ මාහා පෞද්ගලිකව සම්බන්ධ වෙන්න පුළුවන්. ඔබට තිරේ දිස්වන දුරකථන අංකයට SMS පණිවිඩයක්, WhatsApp පණිවිඩයක්, එහෙම නැත්නම් ගයාන් සෙනරත් කියන Facebook පිටුව හරහා Messenger පණිවිඩයක් තැබීමෙන් මාහා සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට මාහා සම්බන්ධල ඔබගේ තියෙන ජෝසමේ ගැටලුව ඕනෑම ආකාරයකට විසඳා ගැනීමේ ක්‍රමවේදය කතා බහ කරගන්න පුළුවන්. ඒ වගේම මාතින් විශේෂ ජෝතිෂ සේවා වැඩ කටයුතු සිද්ධ කරනවා. මා විසින් සිද්ධ කරන ජෝතිෂ සේවා වැඩ කටයුතු මෙන්න මේ මේවා තමයි. උත්පත්ති ජනපත සාදලා දෙනවා. ඒ වගේම විශ්මිත පලාපල ප්‍රකාශයක් මගේ ළඟ තියෙනවා. ඒ වගේම සුබ මුහූර්ත සාදා දීම සිද්ධ කරනවා. විවාහ පොරොන්දම් පරීක්ෂාව සිද්ධ කරනවා. විවාහ නැකත් පත්‍රය සාදා දීම සිද්ධ කරනවා. ඒ වගේම සෙත් කවි, සෙත් වඩන කවි, සෙත් වඩන කවි නිර්මාණය කරනවා. ඒ වගේම නැකත් පත්‍රයත් සමග මල්වර විශ්මිත පලාපල ප්‍රකාශයක් ඉදිරිපත් කරනවා. මේ වගේ ජ්‍යොතිෂ වැඩ කටයුතු මාතින් සිද්ධ වෙනවා. ඒ වගේම මේ ජ්‍යොතිෂමය වැඩ කටයුතු වලට අමතරව මම පූජාමය වැඩ කටයුතු සිද්ධ කරනවා. ඒ අතර දේව පූජා සිදු කිරීම, සෙත් වඩන කවි ගායනා කිරීම, සෙත් කියන්නේ සෙත් කවි ගායනා කිරීම ආදී මේ වගේ පූජාමය වැඩ කටයුතු සිද්ධ කරනවා ජ්‍යොතිෂ සේවා වලට අමතරව. ඔබට මෙවැනි වූ යම් කිසි දෙයක් අවශ්‍යතාවය ඇති වුවහොත් ඒ උනත් මහා සම්බන්ධ වෙන්න පුළුවන්. තිරේ දිස්වන දුරකථන අංකයට ඔබට SMS පණිවිඩයක්, WhatsApp පණිවිඩයක් තිබීමෙන් මහා සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට අපි දැන් බලමු මේ 2023 නොවැම්බර් මාසයේ කෙසේද මේ ලග්න 12ට පොදුවේ බලපාන්නේ මේ නොවැම්බර් මාසය කියලා. කුම්භ රැසින් නිපදුණු ඔබට අපි බලමු මේ නොවැම්බර් මාසයේ කොහොම බලපාවිද කියලා. එතකොට කුම්භ ලග්න හිමි ඔබ මේ නොවැම්බර් මාසය තුළ මෙන්න මේ ආකාරයෙන් තමයි කාලය ගෙවි යන්නේ. තමන්ට කිසියම් වූ ආරවුලකට මැදිහත් වෙන්න වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමන් ආරවුලකට මැදිහත් වෙත් නැත්නම් වෙන කාගේ හරි ආරවුලකට හරි අන් අයගේ ආරවුලකට හරි මැදිහත් වෙලා තමන්ට පීඩනයක් ගෙන දෙන්න පුළුවන් කාල සීමාවක් වෙනවා. තමන් ආරවුල් ඇති කරගන්න එහෙම නැත්නම් තමන්ගේ නෙමෙයි අනුන්ගේ මේ ආරවුලකට හරි මැදිහත් වෙලා මේ පීඩාවක් තමන්ට ඇති වෙන කාල සීමාවක් තමයි මේ කාල සීමාව. එතකොට තමන්ගේ නිෂ්ඵල වියදමක් තමන් නිකරුණේ කරන්නා වූ වියදමක් සිදු කරන්නට පසුබිමක් හැදෙනවා. තමන්ට නිෂ්ඵල වියදංකාරී තත්ත්වයන් වැඩි වෙන කාල සීමාවක් වෙනවා කුම්භ ලග්න හිමියන්ට මේ නොවැම්බර් මාසයේ මුල් කාල සීමාව තුළදී. මුල් කාල සීමාව තුළදී ඒ විදිහට තරමක් අසුභ ඍණ වේගාත්මක කාලයක් ගත වුණත් ක්‍රමානුකූලව අගභාගයට යද්දී තමන්ට තරමක් වාසිදායක තත්ත්වයන් මතු වෙනවා. තමන් යම්කිසි කෙනෙක් යටතේ ජීවනෝපාය සලසා ගන්න ඕන නම් යම්කිසි කෙනෙක් යටතේ වැඩ කරනවා නම් ඒ හාම් පුතාගේ පැසසුමට ලක් වෙන කාල සීමාවක් වෙනවා. ගොඩක් උදව් උපකාර ලක් වෙන උදව් උපකාර ලැබිලා හාම් පුතාගේ පැසසුමට ලක් වෙලා ඒ වගේ කාල සීමාවක් තමයි කුම්භ ලග්න හිමියන්ට ගෙවෙන්නේ. එතකොට ඒ වගේම තමන් අලංකාර වෙන්න ප්‍රසිද්ධ වෙන්න හේතු වෙන්න ඒ කියන්නේ අලංකාර වෙන්න ප්‍රසිද්ධ වෙන්න කාරණාවක් යෙදෙනවා. අලංකාරයටත් ප්‍රසිද්ධියටත් හේතු වෙන්නා වූ කාරණාවක් සිද්ධ වෙනවා මේ කුම්භ ලග්න හිමියන්ට මේ මාසයේ අගභාගයේ. අගභාගය කුම්භ ලග්න හිමියන්ට තරමක් ඉතාමත් තරමක් සුබදායී තත්වයක් වෙනවා. මුල් කාලයේ
තරමක් අසුබදායි කාලයක් වෙනවා. සුබ අසුබ මැද ගෙවෙන්නා වූ කාල සීමාවක් තමයි කුම්භ ලග්න හිමියන්ට මේ නොවැම්බර් මාසයේ කාල සීමාව.